අලුත්ම තොරතුරු ඔබ වෙත රැගෙන එන අපගේ නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා තවමත් අපේ channel එකට අලුත් නම් දැන්වම subscribe කරලා ළඟම තියෙන සීනු ලකුණත් ඔබන්න. මේ වගේ videos ඔයාලට එතකොට දැනගන්න පුළුවන්. ඔයාලා සියලු දෙනාටම සුභම සුභ සැන්දෑවක් ප්‍රාර්ථනා කරනවා. අද 2023 අප්‍රේල් මාසේ 11 වෙනි අඟහරුවාදා ඇමරිකානු ඩොලරය ඇතුළු මැද පෙරදිග සියලු මුදල් නැවතත් පහත බැස තිබෙනවා. ඒ අනුව අද දිනේ ඇමරිකානු ඩොලරයක් සටහන් වී තිබෙන්නේ රුපියල් 310.72ක් ලෙසටයි. යුරෝවක අද මිල රුපියල් 330.73ක් ලෙසටද පහත බැස තිබෙනවා. බ්‍රිතාන්‍ය පවුම සඳහා රුපියල් 375.734ක මුදලකුත් ඕස්ට්‍රේලියානු ඩොලරයේද අද දිනේ පහත බැසමින් රුපියල් 198.784ක් ලෙසටයි සටහන් වී තිබෙන්නේ. සිංගප්පූරු ඩොලරයේද අද දිනේ රුපියල් 226.772ක් ලෙස සුළු පහත බැසීමක් සිදු වී තිබෙනවා. දැන් අපි බලමු මැද පෙරදිග සියලු මුදල් වර්ගවල විනිමය අනුපාතිකයන් පහත බැස තිබෙන්නේ කෙසේද කියලා. ඒ අනුව බහරේන් ඩිනාරය අද දිනේ රුපියල් 843.72ක් ලෙසටද බහරේන් BFC බැංකුවේ සටහන් වී තිබෙනවා. ජෝර්දාන් ඩිනාරය රුපියල් 450.710ක් ලෙසටද කුවේට් ඩිනාරයක් සඳහා අද දිනේ රුපියල් 1969.69ක මුදලක් අල්මුල්ලා එක්ස්චේන්ජ් එකේ සටහන් වී තිබෙනවා. ඕමාන් රියාලයක් අද දිනේ රුපියල් 830.710ක් ලෙසටද එක්සත් අරාබි එමිරාජ්යේ ඩිරාමයක් රුපියල් 86.779ක් ලෙසටයි අල්ලන්සාරි එක්ස්චේන්ජ් එකේ සටහන් වී තිබෙන්නේ. දිනේ කටාර් රියාලයක් රුපියල් 87.717ක් ලෙසටද කටාර් සිටි එක්ස්චේන්ජ් එකේ සටහන් වී තිබෙනවා. සෞදි රියාලයේද අද දිනේ රුපියල් 85.725ක් ලෙසටද ඊශ්‍රායල් ෂෙකලයක් අද දිනේ රුපියල් 87.765ක් ලෙස පහත බැස තිබෙනවා. ඉතින් මේ විනිමය අනුපාතිකයන් නිරන්තරයෙන් වෙනස් වීමේ හැකියාව තිබෙනවා. මේ පිළිබඳවත් ඔයාලා දැනුවත් වෙන්න මෙවැනි වැදගත් තොරතුරු දැන ගැනීම සඳහා දැන්මම අපගේ නාලිකාව subscribe කරලා තියාගන්න. සියලු දෙනාටම සුබ සැන්දෑවක්.